හොඳයි හැමෝටම සුබ දවසක් වේවා. ඉතින් මේ ඇවිල්ලා අපේ e-future OMM series එකේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් අද අපි කතා කරන්නේ තවත් ප්‍රැක්ටිකල් විදිහට ඔයාට අන්තර්ජාලය හරහා මුදල් උපයන සාර්ථක ක්‍රමයක් සම්බන්ධ වෙනවා. දැනටමත් දන්නේ නැති මොකක් ගැනද කතා කරන්න කියලා. අද අපි කතා කරන්නේ social media management කරලා කොහොමද සල්ලි හොයන්නේ කියලා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. E-Future Institute. Right. Social media කිව්වම මොකක්ද දන්නේ නැති. Facebook තියෙනවා, Twitter තියෙනවා, LinkedIn තියෙනවා, Instagram ඔය වගේ ගොඩක් දේවල් තියෙනවානේ, YouTube වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අපිට හැකියාව තියෙනවා සමහර ආයතන තියෙනවා. සමහර ගුරුවරු ඉන්නවා. සමහර පුද්ගලයන් ඉන්නවා. ඒ කට්ටියගේ ව්‍යාපාර හරි යා කට්ටියගේ සර්විසස් හරි ඒකට ප්‍රවර්ධනය කරන්නේ මේ සමාජ ජාල පාවිච්චි කරලා. හරිද? ඉතින් ඒ පාවිච්චි කරනකොට එයාලට ලොකු ගැටලුවක් වෙනවා. එක තැනකදී එයාලට ඒවා මැනේජ් කරගන්න එක්ක දැනුම නැහැ. නැත්නම් එයාලට මැනේජ් කරගන්න වෙලාවක් නැහැ. ඉතින් ඔන්න ඔය වෙලාවට තමයි ඔයාගේ වැඩේට එන්ටර් වෙන්න ඕනේ. ඔයාට ඔන්න ඔය අවස්ථාව ප්‍රයෝජනයකට ගන්න පුළුවන්. ඔයා අන්තර්ජාලය හරහා මුදල් උපයන්න try කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක් තමයි ඔයා අවස්ථාවන් හඳුනා ගැනීම අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් මේක හොඳ අවස්ථාවක් ඔයාට මුදල් උපයන්න. මොකද්ද? වෙන කෙනෙක්ගේ හෝ වෙන ආයතනයක social media management කිරීම. මොකද්ද මේ social media management කිරීම කියන්නේ? ඒ මම කිව්වා කලින් සර්විසස් හරි නැත්නම් ටීචර් කෙනෙක්ගේ ටියුෂන් ක්ලාසස් හරි ප්‍රොඩක්ට්ස් හරි ඒ කට්ටිය සේල්ස් කරන්න social media හදලා තියෙනවා. නැත්නම් හදන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ඔයාලට පුළුවන් ඔන්න ඔය වගේ ඒ වගේ social media ඒ කියන්නේ යම්කිසි ආයතනයක් වෙනුවෙන් හෝ කෙනෙක් වෙනුවෙන් සර්විස් එකක් වෙනුවෙන් හෝ බිස්නස් එකක් වෙනුවෙන් තමන්ගේ හැකියාව පාවිච්චි කරලා තමන්ගේ knowledge එක පාවිච්චි කරලා social media ඒ කට්ටියට manage කරලා දීලා ඔයාලට යම්කිසි revenue එකක් ලබා ගැනීමේ ක්‍රමයකට තමයි මේ social media management කියලා කියන්නේ. ඉතින් මම හිතනවා ඔයාට idea එකක් එන්න ඇති. ඒ කියන්නේ වෙන කෙනෙක්ගේ Facebook එකක් හරි YouTube එකක් හරි ඔයා පාලනය කරලා ඔයා ඒකට දාලා post දාලා ඔයා ඒක සම්පූර්ණම කළමනාකරණය කරනවට ඔයාට යම්කිසි මුදලක් අය කරන්න පුළුවන්. ගොඩක් අයට ඕක එච්චර තකන්න නැති පැත්තක්. හැබැයි එහෙම කරන්න පුළුවන්. ඉතින් කොහොමද එහෙම කරන්නේ? පියවරින් පියවර අද අපි ඉගෙන ගමු. පළවෙනි පියවර තමයි ඔයා ඉස්සෙල්ලම සේවාවක් තෝරා ගන්න ඕනේ. ඒ කියන්නේ ඔයා කරන්නේ account හදලා දෙන එකද නැත්නම් account manage කරන එකද නැත්නම් අදාළ post හදලා post design කරලා දාන එකද? ඒ විදිහට ඔයාට ඔයාගේ සේවාවන් තෝරගන්න පුළුවන්. ඔයාට කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඔක්කොම වුණත් කරන්න පුළුවන්. හැබැයි මම ඉස්සෙල්ලාම රෙකමන්ඩ් කරන්නේ ඔයා එක දෙයකින් පටන් ගන්න. එක දෙයකින් පටන් එනවා අත්දැකීම් අරගෙන ඊට පස්සේ ඊළඟ දේවල් එක්සිකියුට් කරන්න. ඊට පස්සේ තමයි ඉලක්කගත වෙළඳපොළ තෝරා ගැනීම. ඒ කියන්නේ ඔයාට ඊළඟට පුළුවන් ඔයා ටාගට් කරන්නේ බිස්නස් එකක් පටන් ගත්ත කට්ටියද ස්ටාර්ට්අප්ස්ද? හරිද? නැත්නම් ඔයා ටාගට් කරන්නේ ටියුෂන්ස් වලද? නැත්නම් ඔයා ටාගට් කරන්නේ සර්විසස්ද? ඔන්න ඔය විදිහට ඔයා ටාගට් කරන්නේ කාවද කියලා ඔයාට අවබෝධයක් ගන්න පුළුවන්. මොකද ඔයාගේ දැනුම මට්ටම අනුව තමයි ඔයාගේ තීරණය කරන්න ඕනේ. ඔයාට ඇත්තටම මේ ඔක්කොම මැනේජ් කරන්න පුළුවන් කියලා ඔයාට ලොකු ගට් ෆීලිං එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් සියල්ලම කරන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ඊළඟ පියවර තමයි ඔයා මිල සකස් කරන්න ඕන. මොකද්ද මිල සකස් කරනවා කියන්නේ? මොකද්ද ප්‍රයිසිං කියන්නේ? මේක ඇත්තටම ගොඩක් වැදගත් දෙයක්. ඉතින් ඔයා ඉස්සෙල්ලාම පොඩ්ඩක් Facebook එකේ Google එකේ සර්ච් කරලා බලන්න social media manage කරන කෙනෙක් සාමාන්‍යයෙන් අය කරන්නේ කොහොමද? ඒ අය කරන මුදලත් එක්ක ඔයා සංසන්දනය කරලා ඔයා දෙන services එක්ක සහ ඔයා ඒ සේවය ලබා දෙන පිරිස සංසන්දනය කරලා ඔයාට පුළුවන් ඔයාට ගැළපෙන විදිහේ price range එකක් ඔයාට මේ සඳහා යොදා ගැනීමේ හැකියාව තියෙනවා. right. ඔයා දැන් සේවාවක් තෝරගෙන ඉවරයි. ඔයා ඉලක්කගත වෙළඳපොළ හොයාගෙන ඉවරයි. ඔයා pricing case එක ඔයා කරලා ඉවරයි. දැන් ඔයා කරන්න ඕනේ portfolio නිර්මාණය. මොකද්ද පෝර්ට්ෆෝලියෝ නිර්මාණය කියන්නේ? ඔයාට කරන්න පුළුවන් ඔයා කරන්නේ මෙන්න මේ වැඩ. මම කරන්නේ මෙන්න මේ වගේ Facebook accounts handle කරන එක. එහෙම නැත්නම් මම කරන්නේ YouTube accounts වලගේ handle කරනවා, videos දානවා ඒ ටික. ඔයාගේ business එකේ සම්පූර්ණ වෙන process එක ඒ කියන්නේ social media හරහා ඔයාගේ business එකේ process එක මම manage කරලා දෙනවා. ඉතින් ඔන්න ඔය විදිහේ ඔයාට ලස්සන ඔයා කරන දේවල් ඔයා ලබා දෙන සේවය සම්බන්ධව ඔයාට ලස්සන post වීඩියෝස් ඒ වගේම ඔයා කලින් කාට හරි මේ වගේ සර්විස් එකක් කරලා තියෙනවා නම් ඒ කට්ටියගේ ටෙස්ටිමෝනියල්ස් ඔය වගේ දේවල් ඔයා හදා ගන්න ඕනේ. ඔය වගේ දේවල් හදාගෙන පෝර්ට්ෆෝලියෝ එකක් විදිහට මේක හදාගෙන ඔයා දැන් ඔයා බිස්නස් එක කරන්නත් ඔයා පාවිච්චි කරන්න ක්‍රමයක් ඇතිනේ. ඒ කියන්නේ ඔයා එක්ක Facebook කරා එක කරන්න පුළුවන්, YouTube හරහා කරන්න පුළුවන්. ඒ සමාජ ජාල ඔස්සේ ඔයාට මේක මුදා හරින්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ නිර්මාණය කරලා ඔයාට මේවා මුදා හැරීමේ හැකියාව තියෙනවා.
ඊට පස්සේ ස්ටෙප් එක තමයි දැන් ඔයා පෝට්ෆෝලියෝ හදලත් ඉවරයි. ඒ කියන්නේ මුලින්දම් ගත්තොත් ඔයා සේවාවත් තෝරගෙන ඉවරයි. ඔයා ඉලක්කගත වෙළඳපොළ තෝරගෙන ඉවරයි. ඔයා මිල සකස් කරලා ඉවරයි. ඔයා පෝට්ෆෝලියෝස් හදාගෙන ඉවරයි. දැන් ඔයාට කරන්න තියෙන්නේ අලෙවි කිරීම. මොකද්ද මේ අලෙවි කිරීම කියන්නේ? සරලයිනේ. ඔයාට තියෙන්නේ ඔයා දන්න සෝෂල් මීඩියාස් වල මේක අර කලින් කිව්වාගේ ෂෙයා කරන්න පුළුවන්. ඔයාගේ මේක මේ තියෙන සේවාව මොනවද කියලා ඔයාට කියන්න පුළුවන්. රෙකමඩේෂන් මොනවද ඒවා ඔයාට කට්ටියට කියලා කියන්නේ ඔයා සර්විස් එකක් දුන්න කෙනෙක්ට හරි දැම්ම කෙනෙක්ට හරි ඔයා සර්විස් එක ලබා දුන්න කෙනෙක්ට ඒ කට්ටියගේ ෆීඩ්බැක්ස් තියෙන ෆීඩ්බැක්ස් ඔයාට පාවිච්චි කරලා ඔයාගේම නිශ්චිත අලෙවි කරන ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරලා ඔයාට මේක කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ටෙක්නික් එකක් විදිහට කියන්නම්. ඔයා ඉස්සෙල්ලාම මේ වැඩේ ෆ්‍රී කරන්න පුළුවන් නම් දෙන්නෙත් තුන් දෙනෙත් තෝරගෙන ඒ කට්ටියට සහනදායි මිලකට හරි ෆ්‍රී හරි ලබා දෙන්න. ඔයා එක්කෝ සෝෂල් මීඩියා හැන්ඩල් කරන්නේ කොහොමද? සෝෂල් මීඩියා වල කොහොමද ලයික්ස් වැඩි කරගන්නේ? හරිද? ඔය විදිහේ ඔයාට පොඩි පොඩි ටෙක්නික්ස් ඔයා පොඩි වීඩියෝ ලෙසන්ස් විදිහට පුළුවන් නම් ඔයාගේ ඔඩියන්ස් එකට ලබා දෙන්න. එතකොට ඔයා ගැන ලොකු විශ්වාසයක් ඒ කස්ටමර්ස්ලා තුල ඇති වෙනවා. ඊට පස්සේ යම්කිසි දවසක ඒ කට්ටියට සෝෂල් මීඩියා මැනේජ්මන්ට් වගේ වැඩකදී ඔයාලව අනිවාර්යයෙන්ම මතක් වෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඔයා මුලින්ම පටන් ගන්න කෙනෙක් නම් කළ යුතු මූලිකම දෙයක් තමයි ඔයාගේ සේවාවන් පුළුවන් තරම් නිකන් ලබා දෙන්න ෆ්‍රී ලබා දෙන්න. ඒක හොඳ ආයෝජනයක් වෙයි. ඒක ඒ වගේම ඔයාගේ ස්කිල් සෙට් එක වඩා වර්ධනය කරගන්න හොඳ ආයෝජනයක් ඒක වෙනවා. අද අපි කතා කරේ මොකද්ද? සෝෂල් මීඩියා මැනේජ්මන්ට් කරලා කොහොමද යම්කිසි මුදලක් උපයන්නේ. මම හිතන්නේ ඔයාට හොඳ අවබෝධයක් එන්න ඇති මේ වැඩේ කොහොමද කරන්න කියලා. ඉතින් අපි ස්ටෙප් බයි ස්ටෙප් කතා කරමු. අපෝ සාරාංශගත කරමු මේක කොහොමද මේක යන්න ඕන පාත් එක කියලා. පළවෙනි එක තමයි සේවාවක් තෝරාගන්න. ඊට පස්සේ ඉලක්කගත වෙළඳපොළ තෝරගන්න. ඊට පස්සේ ඔයාට අවශ්‍ය මිල සකස් කරන්න වගේ තරගකාරී කට්ටියත් එක්ක සංසන්දනය කරලා මිල සකස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ පෝර්ට්ෆෝලියෝ නිර්මාණය කරන්න. පෝර්ට්ෆෝලියෝ නිර්මාණය කළා ඔයාගේ අලෙවි කිරීමේ ක්‍රමවේද වලට යන්න. ඔයාට Facebook ads හරි Google ads හරි YouTube වලින් හරි ඔයාට කැමති දෙයකට එක් කරන්න පුළුවන්. නැත්නම් ඔයාට ඒ කට්ටිය වෙනුවෙන් සෝෂල් මීඩියා මැනේජ් කරන්නේ කොහොමද? ෆ්‍රී වෙබිනාර්ස් වගේ දේවල් කරන්න පුළුවන්. මේ වගේ දේවල් වලින් ඔයාට හොඳ කස්ටමර් බේස් එකක් හදා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අද අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තමු. ඉතින් ඔයාලත් සෝෂල් මීඩියා මැනේජ්මන්ට් කරන්නේ කොහොමද? තව ඇඩ්වාන්ස්ලි දැනගන්න ඕන මොනවද ටෙක්නික්, මොනවද ටිප්ස්, මොනවද ට්‍රික්ස් කියලා දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම මේ සම්බන්ධව විස්තර අවශ්‍යයි හරි කියලා. නැත්නම් අපේ දුරකථන අංක තියෙනවා. ඒවත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක හොඳයි නම් තව කෙනෙක්ට share කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම good luck. ජය වේවා. We teach. We guide. We support. What you want, you just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.